අද මම ඔයාලට අරගෙන ආවේ කුකුල් මස් කරියක් හදන හැටි. කුකුල් මස් උයා ගන්න දන්නේ නැති හැට තමයි මම මේ කුකුල් මස් රසට ඉක්මනින්ම හදාගන්න එක ක්‍රමයක් අද පෙන්වන්න යන්නේ. මේ ක්‍රමය ඉතාමත් පහසුයි. ඒ වගේම ඕන කෙනෙක්ට පහසුවෙන්ම හදාගන්න පුළුවන්. මේකට මම කපලා හොදගත්තු කුකුල් මස් ග්‍රෑම් 400ක් විතර අරගෙන තියෙනවා. මුලින්ම මේ කුකුල් මස් ටික අපි කුකුල් මස් වෙන භාජනයට මේ ටික දාගන්න ඕන. ඊළඟට මේ මස් ටිකට කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරන්න. තව ගම්මිරිස් කුඩු තේ හැඳි එකහමාරක් විතර එකතු කරන්න ඕන. ඒත් එක්කම රස අනුව ලුණු ටිකකුත් මේකට දාගන්න. ඊළඟට මම මේකට එකතු කරනවා පොඩි කුරුඳු කැබිලි 4-5ක් විතර. ඊළඟට ගොරක කැබිලි 3ක් විතර එකතු කරගන්න. කරාබු නැටි 4-5ක් විතර මේකට දාගන්න. ඊළඟට එනසාල් ඇට 3ක් විතර එකතු කරගන්න. දැන් මේ මස් ටිකට කරපිංච ටිකකුයි රම්පෙ ටිකකුයි එකතු කරගන්න ඕන. ඊළඟට කපාගත්තු ලුණු ටිකක් මේකට එකතු කරගන්න. තව සුදු ලුණු වික් 3ක් විතර පොඩියට කපලා හරි නැත්නම් තලලා හරි එකතු කරගන්න පුළුවන්. ඊළඟට අමු මිරිස් කරල් දෙකක් විතර කපලා එකතු කරගන්න. දැන් මේ සීලුම ද්‍රව්‍ය ටික මස් වල හොඳට දැවටෙන්න හොඳින් කලවම් කරගන්න ඕන. මේ වගේ මේ ටික හොඳින් කලවම් කරගෙන මේක වහලා විනාඩි 15ක් විතර තියලා තියන්න. ඊළඟට මේ වගේ තාච්චියක් ලිපේ තියලා ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගන්න. තාච්චිය රත් වෙනකොට මේකට මිරිස් කුඩු මේස හැන්දක් හෝ එකහමාරක් එකතු කරගන්න. මේ කුකුල් මස් එක ටිකක් සැරට හදාගන්න ඕන නම් මේස හැඳි එකහමාරක් මිරිස් කුඩු එකතු කරගත්තට ගැටලුවක් නැහැ. ඒත් එක්කම තුනුපහ කුඩු මේස හැන්දක් එකතු කරගන්න. ඊළඟට මේ ගින්දර අඩුවෙන්ම තියාගෙන මේ මිරිස් කුඩු ටිකයි තුනුපහ කුඩු ටිකයි හොඳින් බැද ගන්න ඕන. ගොඩක් කළු පාට වෙනකම් බැද ගන්න එපා. මේ මිරිස් කුඩු වලයි තුනුපහ කුඩු වලයි පාට වෙනස් වෙලා අඳුරු පහයක් වගේ වෙනකම් මේ ටික හොඳින් බැද ගන්න ඕන. ඔයාලට දැන් පේනවා ඇති මේ වගේ හොඳින් මේ ටික දැන් බෙදලා තියෙන්නේ. ඊළඟට මේ බෙදගත්තු මිරිස් කුඩු ටිකයි තුනුපහ කුඩු ටිකයි අපි කලින් කලවම් කරගත්තු කුකුල් මස් මිශ්‍රණයට එකතු කරගන්න. ඊළඟට මේකට වතුර කෝප්පයක් එකතු කරන්න. වතුර එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. වතුර එකතු කරගෙන හොඳින් කලවම් කරගත්තට පස්සේ මේ කුකුල් මස් වෑංජනය ලිපේ තියලා ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගෙන මේ මස් වෑංජනය හොඳින් උයා ගන්න ඕන. දැන් මම මේ කුකුල් මස් වෑංජනය හදලා ඉවරයි. මේ තියෙන්නේ මම හදපු කුකුල් මස් වෑංජනය. මේක ඉතාමත් පහසුවෙන්ම ඔයාලට හදාගන්න පුළුවන්. ඒ වගේම ඉතාමත් රසවත්. කුකුල් මස් වෑංජනයක් උයා ගන්න දන්නේ නැති අය ඉන්නවනම් මේ ක්‍රමයට ඔයාලට පුළුවන් පහසුවෙන්ම හදාගන්න. මේ වගේ රසට කුකුල් මස් වෑංජනය හදලා රස කොහොමද කියලා මට කමෙන්ට් එකක් අනිවාර්යයෙන්ම දාන්න.